හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් අද තවත් වීකෙන්ඩ් එකක්. අද සැටර්ඩේ. අද මගේ සැලොන් යන දවස. මම දැන් මාසෙකට එක දවසක් වෙන් කරගෙන ඉන්නවා සැලොන් එකට යන්න. ඉතින් මම 12:00ට තමයි අපොයින්ට්මන්ට් එක දාගෙන ඉන්නේ. මට ටික වෙලාවක් තියෙනවා. ඒ හින්දා මම හිතුවා අද යන කලින් ජර්නලින් පාට් එක මම කරනවා කියලා. ඔයාලා ජර්නලින් කරනවද දවසට? අනිවාර්යයෙන්ම කරන්න. මම මේක කලින් වීඩියෝ එකක් කියලා ඇති. අර ජර්නල් කරනවා කියන්නේ ලයික් අර සෙල්ෆ් ටෝක් වගේ තමන් එක්ක කතා කරන්න පුළුවන්. තමන්ට ඕන දෙයක් ලියන්න පුළුවන්. ඔයාලා දැකලා ඇති මේ තමයි මම ජර්නල් කරන්න යූස් කරන මේ පොත. මේකේ ඔයාලා කැමති විදිහට ඒ කියන්නේ අර මෙන්න මේ විදිහ තමා මෙන්න මේව තමා ස්ටෑන්ඩඩ් කියලා නැහැ ජර්නලින් කරන්න. තමන් ඉස්සලාම හොයාගන්න තමන්ට අර හැමෝටම තියෙනවනේ අර අල්ලලා යන පැටර්න් එකක් ස්ටයිල් එකක්. ඉතින් ඒක අඳුන ගන්න. මොකද මටත් මේ ජර්නලින් කරන එක කියන්නේ මුලදී හරිම මේ අවුල්. ඒ කියන්නේ තේරුන්නේ නැහැ කොහොමද හරියටම ජර්නලින් කරන්න කියලා. මම බැලුවා YouTube එකේ බැලුවා කියෙව්වා. හැබැයි මම කරන්න පටන් ගත්තාම ටික ටික කරගෙන යද්දී මටම අඳුන ගන්න පුළුවන් වුණා මොකද්ද මගේ ස්ටයිල් එක කියලා. කියන්නේ මොන වගේ දේවල් මොන විදිහටද මම ලියන්නේ මේකේ. අර ඒ වගේ තමන්ගේම ස්ටයිල් එකක් හදාගන්න. කිසිම දෙයකට මේක තමයි හරිම විදිහ කියලා නැහැ. තමන්ට අල්ලලා යන පැටර්න් එක බලන්න. ඒ විදිහට තමන් ආසයි විදිහට කරන්න. ඉතින් මේ ජර්නලින් කරන පොතේ මම සාමාන්‍යයෙන් අර මට මොනවා හරි කියන්නේ නෝට් එකක් කියන්නේ අර මොනවා හරි දැක්කහම මගේ හිතට කියන්නේ සතුටක් එන දේවල් තියෙනවානේ. ඉතින් ඒ දේවල් එහෙම මම මේකේ අලවනවා. ටිකක් තමයි මෙන්න මේ ස්ටිකි නෝට්ස් ටික. මේ ස්ටිකි නෝට්ස් ටිකත් මට මාරම විදිහට වටිනවා. මොකද අර මං ගැන ලියලා දීපු දේවල් තමයි මේ ස්ටිකි නෝට්ස් වල තියෙන්නේ. ඉතින් ඒක හින්දා මම මේ ටික මට හම්බුන දවසේ ඉඳලා මම ඉස්සලාම කරේ මේක කියවලා මම මේක අලවගත්තා මගේ මේ ජර්නල් කරන බුක් එකේ. මොකද හේතුව තමයි මේවා කියවද්දි මට මාරම සතුටුයි. මම දන්නේ ඒක හරි අර ඉමෝෂනල් සහ කොහොමද ඒක කියන්නේ අර හිත ඇතුළට මාර සතුටක් දැනෙන. ඉතින් ඒක හින්දා මම හැමදාම දැන් පෙරලද්දී අනිවාර්යයෙන්ම මේ ටික දකින. එතකොට මගේ හිතට තවත් සතුට වැඩි වෙනවා. ඉතින් එතකොට මට අර ජර්නල් කරන එකත් ඒත් එක්කම හරි ආසාවෙන් කරන්න හිතෙනවා. ඒකත් ඉතින් පොඩි දෙයක් මම ෂෙයා කරේ. එහෙනම් මම අද දවසේ මගේ හිතේ දැනට තියෙන දේවල් මම අද දවසේ ප්ලෑන් කරගෙන ඉන්න විදිහ whatever ඒ ටික මට දැනන විදිහට මම ලියනවා මගේ ජර්නල් එකේ. මේකත් එක්ක මට ෂෙයා කරගන්න ඕනුණු තව දෙයක් තමයි තමන්ට තමන් එක්ක හොඳ බැඳීමක් හොඳ කියන්නේ රිලේෂන්ෂිප් එකක් බිල්ඩ් කරගන්න පුළුවන් වුණොත් විතරයි තමන්ට තව කෙනෙක් එක්ක හොඳ රිලේෂන්ෂිප් එකක් ගොඩනගා ගන්න පුළුවන්. ඒක මට මන් දන්නේ මේක කොහොමද කියලා අනිත් අයට දැනන්න විදිය. හැබැයි මගේ ලයිෆ් එකේ එක්ස්පීරියන්ස් එක මට දැනන දෙයක් ඒක. ඒ කියන්නේ මට මාව හොඳට තේරුම් ගන්න පුළුවන්, හොඳට අඳුන ගන්න පුළුවන් වෙන තරමටම මට ලේසි අනිත් අයත් එක්ක ඩීල් කරන්න, අනිත් අයත් එක්ක ඒ රිලේෂන්ෂිප් එක තියාගන්න. සහ අර අනිත් අය තමන්ව තේරුම් ගන්න ඕන කියන දේ අර මේක ගොඩාක් වෙලාවදී මේ රිලේෂන්ෂිප්ස් වල තියෙන දෙයක් නේ. කියන්නේ අර අනිත් අය තමන්ව තේරුම් ගත්ත නැත්තම් හරි තේරුම් ගන්න ඕනි කියන එක ඉන්න. හැබැයි අර ඉස්සලාම මං හිතන්නේ තමන්ට තමන්ව තේරුම් ගන්න පුළුවන් නම් එච්චරයි. ඒකම ලොකු ස්ට්‍රෙන්ත් එකක් ලයිෆ් එකේ දේවල් කරගෙන ඉස්සරහට යන්න. ඉතින් ඒක පොඩි දෙයක් මට දැනුණු සහ ඔයාලට කියන්න කියලා හිතුණු දෙයක්.
හරි දැන් නම් වෙලාව හරි. දැන් මම යන්නේ මං කිව්වනේ පොඩි වැඩක් තියෙනවා සැලොන් එකට යන්න කලින්. ඒක කරන්න තමයි මම දැන් යන්නේ. එහෙනම් ඔයාලත් ඉන්න අද දවසේ මාත් එක්ක බලමු අද දවස කොහොමද ගෙවෙන්නේ කියලා. දැන් ඔන්න මම ඉස්සෙල්ලාම මට චූටි වැඩක් තිබ්බ කරගන්න සැලොන් එකට යන්න කලින් ඉතින් මං එතනට ගිහිල්ලා දැන් මේ ටවුන් එකට යනවා. මම හිතුවා සැලොන් යන්න කලින් මොන හරි කන්න ඕනේ කියලා. මට ලොකු ආසාවක් තිබ්බා ඩම්ප්ලින්ස් කන්න. ඉතින් කැන්ඩි වල සාමාන්‍යයෙන් ඩම්ප්ලින් කන්න තියෙනවා ටිකක් ෆේමස් තැනක් මයි මොමෝ කියලා මෙතන නම. ඉතින් මම ආවා එතන්ට මම ඕඩර් එක දාලා මං උඩ තට්ටුවට තමා ආවේ. මොකද එතන ටිකක් නිදහසේ ඉන්න පුළුවන් හින්දා. ඉතින් මං ඕඩර් කරපු කෑම ටික එනකන් මම මගේ පොත කියවන්න ගත්තා. ඒ පොත නම් ඇත්තටම මේ ඉවර වෙන්න ළඟයි. ඉතින් මොනවා නැතත් මං මොජිට තිබ්බොත් අනිවාර්යයෙන්ම ඕඩර් කරනවා. ඔයාලා දන්නවනේ. ඉතින් ඒකක් ඕඩර් කරා. ඉතින් ඩම්ප්ලින්ස් ටික එනකන් මම හිතුවා මගේ පොත කියවන්න. කොහොම හරි ටික වෙලාවකින් මගේ ඩම්ප්ලින්ස් ටිකත් ආවා. මට අද try කරලා බලන්න හිතුණා සුප් ඩම්ප්ලින් එක. මම කලින් ඒ කියන්නේ normal steamed dumpling එක මම කාලා තියෙනවා. හැබැයි soup dumplings මම try කරලා නැහැ. ඉතින් ඒක හින්දා මං හිතුවා අද එකක් කාලා බලනවා කියලා. පොඩි වෙනසකටත් එක්ක අර එක වෙනස තියෙන්නේ ඉතින් අර soup එකට dumplings දාලා තියෙනවා. මෙන්න මේ වගේ. ඒ soup එක ටිකක් සැරට තිබ්බා. ඉතින් හොඳයි. මේ ඩම්ප්ලින්ස් මම හිතන්නේ චීස් ඇන්ඩ් කැබේජ් තමා ඇතුලේ තිබ්බ ඩම්ප්ලින්ස් වල කියන්නේ දාලා තිබ්බේ. ඉතින් ඒක අවුලක් නැහැ. ඒකත් මම හිමීට එන්ජොයි කරා. ඇත්තටම ඒක මේ ප්‍රමාණය වැඩි. මොකද එතන ඒකේ ඩම්ප්ලින්ස් 4ක් තිබ්බා. ඒ කියන්නේ මෙයාලගේ ටික පෝෂන් එක ලොකුයි. මොකද එකක් ඩම්ප්ලින්ස් 4 තමා පොඩි පෝෂන් එක, අනිත් එකේ ඩම්ප්ලින්ස් 6ක්. ඊට පස්සේ මම මේකත් ඕඩර් කරා. මේක මං කලින් try කරලා නැහැ. මේකත් steamed dumpling එකක්. මම මේ ඔක්කොම කන්න නෙමෙයි. මේකෙන් ටිකක් මම ගෙනියන්න එක මම නිකන් try out කරන්න ඕන හින්දා මම ගත්තා. ඒක හැබැයි සැරයි. ඒක ඩම්ප්ලින් එක නෙමෙයි සැර. ඒකත් එක්ක දෙනවනේ අර මිරිස් නෙමෙයි මේ අර සෝස් එකක් වගේ එකක්. ඉතින් ඒක මිරිස් සැරයි ඒක. ඒක ඔබලා කෑවහම ඒක මාරම සැරයි. හැබැයි ඒක සැර වුණාට ඒක කෑවට පස්සේ 아무තු රසක් තියෙනවා ඒකේ. මේ මං කොහොම හරි එකෙන් එකයි කෑවේ. මං අනිත් ටික මම පැක් කරගත්තා ගෙනියන්න. ඉතින් කොහොම හරි එතනින් පස්සේ මම ආවා සැලොන් එකට. දැන් සාමාන්‍යයෙන් ට්‍රෙඩින් කරන්න නැහැ මූණ එහෙම. මං වැක්ස් කරන්නේ. ඉතින් වැක්සින් එක කරගෙන මම ස්පා පෙඩිකියුර් එකකුත් අද දාලා තිබ්බා. වැක්ස් එකෙන් පස්සේ කරගන්න. ඉතින් මම ඒකත් කරගත්තා. ඒකෙන් මට මාරම ඇත්තටම මම මාර විදිහට රිලැක්ස් වුණා. ඉතින් මං එයාලටත් මේ කොහොමත් තෑන්ක්ස් කරනවා. හැබැයි මම හිතින් හිතුවා එයාලට ඇත්තටම මේ ගොඩාක් අර ලොකු පිනක්. ඉතින් ඒකත් මොකද අර කෙනෙක්ට නේද එහෙම රිලැක්ස් වෙන්න මට ඇත්තටම හොඳ නිදිමතකුත් ආවා ඒ වෙලාවේ. මේ ඉතින් ඔන්න ඔය විදිහට තමා අද දවස ගෙවුනේ. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම පෙඩිකියුර් එකක් කරා ගන්න. මොකද ඒක වෙනමම රිලැක්ස් එකක් දැනෙනවා. ඉතින් ඔයාලා වෙනුවෙන් ටයිම් එකක් වෙන් කරගන්න නේද? ඉතින් ওই විදිහට තමයි අද දවස අලුත් වීඩියෝ එකකින් හම් වෙනකන් ඔයාලා හැමෝම එහෙනම් පරිස්සමින් ඉන්න.